උඹ මගෙන් පැනලා යන්න නේ. ඒව නම් මේ සියමල ආණ්ඩුවේ බෑ. උඹ පලයන් වෙන ආණ්ඩුවකට. අනේ නෑ නෑ අයියේ මේ. අනේ ඕව ගණන් ගන්න එපා අයියේ. බීලා කරන ඒවා මතක නෑ අයියේ. මට ඊයේ කරපු ඒවා අද මතක නෑ අයියේ. බීලානේ කරේ අයියේ, ගණන් ගන්න එපා අයියේ ඕවා අනේ. උඹට ඕවා හිතන්න තිබ්බේ ඊයේ රෑ අර වචන ටික කියන්න කලින්. ඈ? මොන වචන ටික කියන්නද අයියේ? ඇයි උඹට මතක නෑ උඹ ඊයේ රෑ බීලා ඇවිල්ලා අපේ ගෙවල් ඉස්සරහ නන්දි අයියා තරමදිද්දි යට නදින්නේ නෑ කියලා දැන් මුළු ගමටම ඒක ඇවිල්ලා. අනේ අනේ අයියේ නන්දි අයියා, අනේ ඉතින් නන්දි අයියේ. අනේ අනේ මගුලක් මට අදාළ නෑ. Cut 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 cut. මොකද්ද බං කරන්නේ දැන්? උඹ කිව්වනේ හොඳට රඟපානවා කියලා. ඒකනේ උඹ අර මක්කඩෙත් වහලා දාලා ආවේ. සි මෙලොව රහක් නෑ බං උඹ නම්. ඉතින් අයියේ මං හොඳටම කරානේ. මේ පීයෙන් ආන එකත් මං තාත් එක්ක කරානේ. ඔව් ඔව් හොඳටම කරා. යකෝ ඔතන ඉතින් මේ පිහියෙන් අයින් තිබ්බේ. තව දෙබසස් කීපයක් තිබ්බා. ඒ ටිකත් කියලා තමයි පිහියෙන් අයින් තිබ්බේ. උඹ සීන් ඔක්කොම පටලවලා නේ තියෙන්නේ. ඇයි යකෝ? ආ හරි හරි කමක් නෑ. මේ අන්තිම පාර, මේ පාර නම් හොඳටම කරන්න ඕනේ. හරි එහෙනම් ගමු ඈ. මම නම් ලෑස්ති අයියේ. හැබැයි මෙයා තමානේ. ඇයි ඇයි මෙයා මොකද? ඇයි ඇයි අයියා කිව්වා නේද ටිකක් තාත්විකව රඟපාන්න කියලා. ඉතින් මං මුට ඇත්තටම ඇන්නා. මොනවද බං නන්දසේන කරන්නේ?